Nippon Paint Medifresh, a powerful combination of zinc, iron and silver. දින පෙළපාලිය සහ රැලිය විජයග්‍රහයි පෙළපාලියක් සහ රැලියක් පවත්වන්නේ. අපි දන්නවා බලාපොරොත්තුනේ ලක්ෂයකට අපි සැලසුම් කරේ. දැන් ඉල්ලීම වැඩි නිසා අපි 1,30,000ක විතර පිරිසක් මෙතන සම්බන්ධ වෙනවා. මම දැන් මුලින් ඉඳලම රජය මේකට අපිට කරදර කරා. අපි ඉල්ලුවේ ටවුන් හෝල් එකේ නගර ශාලාව ඉස්සරහා අපිට ලියුමක් දීලා පස්සේ කවලම් කරා. අපි ඉල්ලුවා ලේක් හවුස් එක ඉස්සරහයක දුන්නේත් නැහැ. මොකද මේගොල්ලෝ කරේ? මේගොල්ල අපිට දෙන්නේ නැතුව නගර ශාලාව ජේවීපීට දුන්නා. මේක තමයි ආණ්ඩුවේ ජේවීපී එකේ රනිල් වික්‍රමසිංහ මහත්මයාගේ ගිවිසුම.